හයියාලුවනේ සුබ දවසක් කියනවා ඔයාලට. කොහොමද ඉතින් ඔයාලට හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අපි අද ආවා ඔයාලට වීඩියෝ එකක් ගේන්න වෙනම තැනකට කිව්වේ අපි මේ ඉන්නේ තාම මේ පල්ලෙහාට යන තැන. ඔයාලට පේනවාද අර පහලින් පේනවා මේ විශාල ඒරියා එකක්. ඒකට තමයි අපි යන්නේ. මේක ඇත්තටම තියෙනවා ගෙදරට අපේ ගෙවල් වලට අවශ්‍ය හැම දෙයක්ම. ඒ කියන්නේ සෝෆා තියෙනවා, එතකොට තියෙනවා, ඩිනර් සෙට් තියෙනවා, බාත්රූම් අයිටම්ස් තියෙනවා, හැම දෙයක්ම තියෙනවා. සම්පූර්ණ ගෙදරට අවශ්‍ය හැම දෙයක්ම තියෙනවා. මේ වගේ ඉතින් මේ මිල බැලුවොත් නම් මිල ගොඩක් ලංකාවට වඩා ගොඩක් මිල වැඩි. ඒ වුණාට ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක සම්පූර්ණ බැලුවොත් මේ කොහොමද ගේක ෆර්නිචර් හැම දෙයක්ම ගයක් ඇරේන්ජ් කරගන්නේ කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක මේ කොහොමද මේවා මේ ඇරේන්ජ් කරලා තියෙන්නේ කියලා. ඇත්තටම ඉතින් අපි මෙහින් මේවා අරගෙන යනවනම් සෑහෙන්න මුදලක් අපිට වියදම් කරන්න ඕනි මේවා අපිට ලංකාවට අරන් යන්න. ඒත් මම හිතනවා ලංකාවෙත් අපිට මේ වගේම දේවල් මේ විදිහටම ගන්න පුළුවන්. හැබැයි ඉතින් මීට වඩා ගොඩක් අඩු මුදලකට. මේක ඉතින් ගොඩක් ලස්සන නිසා තමයි දැන් ගෙවල් ගොඩක් ලස්සනට තියාගන්න කැමති ගොඩක් කට්ටිය ඉන්නවනේ. ඉතින් එයාලට පොඩ්ඩක් පොඩි දැනුමක් ලබා ගන්නත් එක්ක තමයි අපි මේ වීඩියෝ එක අරගෙන එන්නේ. මේකේ මේ ඇරේන්ජ් කරලා තියෙන විදිහ බලාගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් ගයක් කොච්චර ලස්සනට තියාගන්න පුළුවන්ද කියලා. මේ වීඩියෝ එක ඔයාලා බලන්නකෝ. මේ දැන් මේ ටේබල් එකක් උඩ තියලා තියෙනවා පිඟන්, එතකොට හැන්දි, ගෑරුප්පු සම්පූර්ණ සෙට් එකක් තියලා තියෙනවානේ. එතකොට මේ මිල දාලා තියෙනවනේ. මේ මිල දාලා තියෙන්නේ මේ සම්පූර්ණම සෙට් එකේ මිල තමයි මේ දාලා තියෙන්නේ. එතකොට ඔයාලට දැන් වෙන වෙනම ගන්නවා නම් එහෙම වෙන වෙනම ගන්නත් පුළුවන්. ඒ වුණාට දැන් මේක මේ සම්පූර්ණ සෙට් එකට ඉතින් අපිට සෑහෙන ගාණක් වියදම් කරන්න වෙනවා. ඒ වුණාට දැන් මේකේ එක අයිටම් වෙන වෙනම ගන්න පුළුවන් නම් කට්ටියට ගන්න ඕනනේ. එහෙම වුණාම ඉතින් ඒ කට්ටියට ඒව වෙන වෙනම ගන්නත් පුළුවන්. එහෙම chance එකක් මේකේ තියෙනවා. ඔය මේක අපිට පේනකොට මිල පේනකොට අපිට වුණත් හිතෙනවා මේක සෑහෙන ලොකු මුදලක් කියලා. ඒ වුණාට ඒ දාලා තියෙන්නේ මේ සම්පූර්ණම සෙට් එකේ මිල තමයි ඒ දාලා තියෙන්නේ. මේ වීඩියෝ එක ඇත්තටම අපිට ඔයාලට පෙන්වන්න කියලා හිතුනේ. ඇත්තටම මේක ඇතුළට යනකොට අපිටත් නිකන් අමුතු දෙයක් දැනුණා. ඒ කියන්නේ ඒක මේ බඩු ටික ඇරේන්ජ් කරලා තියෙන විදිහ දැක්කහම කිචන් එක, එතකොට බෙඩ්රූම් එක, ඩයිනින් ඒරියා එක, එතකොට කර්ටන්ස්, බාත්රූම් අයිටම්ස් ඒ ඔක්කොම තියෙන විදිහ දැක්කහම අපිට හිතුණා ඉතින් හැම කෙනෙක්ම කැමතිනේ ගෙයක් ලස්සනට තියාගන්න. ඉතින් මේකෙන් ගොඩාක් අයිඩියාස් ගන්න පුළුවන් කට්ටියට ගෙයක් කොහොමද ඇරේන්ජ් කරගන්නේ කියලා. ඉතින් ඒක නිසා තමයි අපි වැඩියම මේ වීඩියෝ එක ඔයාලට
ගේන්න කියලා හිතුවේ. ඉතින් මම හිතනවා ගොඩක් දෙනෙකුට ලොකු අයිඩියාස් ටිකක් ගන්න පුළුවන් තමන්ගේ ගේ කොහොමද හරිගස්ස ගන්න කියලා ලොකු දැනුමක් මේකෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් තමන්ගේ ගේ ලස්සනට තියාගන්න පුළුවන්.
එහෙනම් ඉතින් හැමදාමත් වගේ අපේ වීඩියෝ එක ඉවරනකම් බැලුවා. ඔයාලට බොහොම ස්තුතියි. හැමදාමත් වගේ අපේ වීඩියෝස් බලලා ලයික් කරලා කමෙන්ට්ස් කරලා ෂෙයා කරලා උදව් කරන ඔයාලට බොහොම ස්තුතියි. ඒ වගේම අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලගේ ළඟට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් තවත් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් නැවත හමු වෙන්න බලාපොරොත්තු වෙමින් අපි ඔයාලගෙන් සමුගන්නවා. බොහොම ස්තුතියි. හැමෝටම බුදු සරණයි. ජේසු පිහිටයි. පරිස්සමෙන්